මේ වෙක්ටර් කියන මෘදුකාංගයේ සරල shapes භාවිතා කරලා තවත් සංකීර්ණ shapes හදන්න අපිට options කීපයක් දීලා තියෙනවා. මේ options පාවිච්චි කරන්න නම් සාමාන්‍යයෙන් shapes දෙකකට වඩා තියෙන්න අවශ්‍යයි. තනි shape එකකින් මේ options පාවිච්චි කරලා ඒක කරන්න බෑ. හරි. මේ බලන්න. මේකේ මං මේ shapes දෙක මේ විදිහට place කරලා තියෙනවා. හැම එකක්ම මේ වගේ individual shapes rectangle එකයි මේ වගේ circle එකයි තමයි place කරලා තියෙන්නේ. අපි ඉස්සරලා මෙන්න මේ objects දෙකට apply කරලා බලමු. මම මේ objects දෙක select කරනවා. මේ rectangle එකයි circle එකයි පළවෙනියට තියෙන. දැන් select වෙලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා select වෙලා තියෙන්නේ. මම දැන් right click කරනවා. මේකේ තියෙන operations කියලා option එකක්. මේ operations එකේ fragment කියලා එකක් තියෙනවා. අපි ඉස්සරලම fragment කියන එක බලමු මොකද වෙන්නේ කියලා. මම fragment කියන එක දැන් click කරනවා. ඔයගලන්ට පේනුණා දැන් මේ visual elements දෙක rectangle එකයි circle එකයි තනි object එකක් වෙලා අර objects වෙන් වෙලා තිබ්බ margins lines ටිකෙන් මේ තනි object එකේ කොටස් විදිහට වෙන් වුණා. අපි බලමු කොටස් වෙන් කරලා. මේ විදිහට වෙන් වෙලා යනවා. මේකත් වෙන් කරන්න පුළුවන්. මේ කොටසත් මේ විදිහට වෙන් කරන්න පුළුවන්. මේ fragment එකෙන් වෙන්නේ objects දෙකක් හෝ ඊට වැඩි ගාණක් මේ වගේ එකතු වෙලා ඒ වගේ line වලින් ඒ තනි object එක separate වෙන එකයි. අපි දැන් ඊළඟ object එකට ඊළඟ මෙන්න මේ visual elements දෙකට ඊළඟ option එක දාලා බලමු. right click කරා operations දැන් මේ union කියන එක දාලා බලමු. union කියවහම උනේ ඔක්කොම flat වෙලා ඒ කියන්නේ image එක තනි එකක් වෙලා අර lines ටික අයින් වෙලා fill එක තනි එකක් වුණා. පේනවනේ මේ fill එක දැන් තනි එකක් වෙලා තියෙනවා. union කියන එකෙන් වෙන්නේ lines අයින් වෙලා objects වල එක නැත්නම් visual objects වල එහෙමත් නැත්නම් visual elements වල තිබ්බ fill එක තනි fill එකක් වෙලා එන එකයි. අපි දැන් ඊළඟ option එක apply කරලා බලමු. අපි මෙන්න මේ objects දෙකට මෙන්න මේ visual elements දෙක ඊළඟ option එක apply කරලා බලමු. operations difference කියපුවම උනේ අර ඒ objects දෙක ඒ කියන්නේ visual elements දෙක මේ rectangle එකයි මේ circle එකයි ඡේදනය වෙලා තිබ්බ තැන මේ වගේ හිස් තැනක් ආවා. difference කියන්නේ මේ දෙකේ වෙනස. ඒ වෙනස්කම තිබ්බ තැන මේ වගේ හිස් තැනක් ඇවිල්ලා එතන තිබ්බ fill එක අයින් වෙලා ඉතුරු හරියට මේ වගේ fill එකක් වැටුණා. දැන් අපි බලමු ඊළඟ option එක මොකක්ද කියලා. මම මේ ඊළඟට තියෙන visual elements දෙක ගන්නවා. ඒකට apply කරනවා. right click කරා. operations intersect. දැන් උනේ difference එකට විරුද්ධ පැත්ත. difference එකේ තිබ්බේ අර ඡේදනය වෙච්ච තැන fill එක අයින් කරලා ඉතුරු හරිය fill එක තිබ්බා. දැන් වෙලා තියෙන්නේ ඒ objects දෙක එහෙමත් නැත්නම් visual elements දෙක ඡේදනය වෙච්ච තැන fill එක ඉතුරු වෙලා ඉතුරු හරිය අයින් වුණා. අපි ඊළඟ option එක add කරලා බලමු. මේක select කරා. right click කරා. operations flatten කිව්වට මුකුත් දුන්නේ නැහැ. කිසිම දෙයක් පේනුන්නේ නැහැ. අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. දැන් ඕගලන්ට පේනවා මේක drag කරපුවාම මේක තනි object එකක් වෙලා හැබැයි අර lines වලින් වෙන් වෙලා තිබ්බ තැන fills ටික වෙන් වෙලා තමයි තියෙන්නේ. මේක යට හරිය උඩින් තිබ්බ object එකට කැපිලා ගිහිල්ලා. මේ බලන්න circle එක උඩින් තිබ්බේ. මේකේ කොටස නැති වෙලා ගිහිල්ලා fill දෙක එහෙම්ම තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මේ visual element එක මේ right click කරලා මේ operations වලින් ගන්න තියෙන මෙන්න මේ options තුනෙන් අපිට මේ fill එක වෙනස් කරගන්නේ කොහොමද? ඒ කියන්නේ visual elements modify කරගන්නේ කොහොමද කියලා.